Hi, welcome back to my channel. ඉතින් අද මම කරන්නේ ඔයාලා මගෙන් ගොඩක් request කරන සහ ගොඩක් ප්‍රශ්න අහන වීඩියෝ එකක්. ඉතින් යන්න එපා අන්තිම වෙනකම් බලන්න. මම හිතනවා අද මම වීඩියෝ එකෙන් ඔයාලගේ තියෙන හැම ගැටලුවක්ම online shopping ගැන තියෙන මම මේ වීඩියෝ එකෙන් cover කරනවා කියලා. ඉතින් මේක මට request කරේ ගීතිකා අමරසිංහ. ඉතින් ගීතිකා thank you. මම හිතනවා මේක ඔයා රික්වෙස්ට් කරපු එක හැම දෙනෙක්ටම වැදගත් වෙන වීඩියෝ එකක් and මමත් ගොඩක් කැමතියි මේ වීඩියෝ එක කරන්න. ඒ තමයි ඔයා මගෙන් රික්වෙස්ට් කරේ. Let me tell you. Okay, love your video. Please do a descriptive video to buy authentic original skincare and makeup. මේ කමෙන්ට් එකට තමයි මම අද මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් ඊට අමතරව මගේ වාසනා පුෂ්පී අහලා තියෙන online shopping කරන sites මොනවද කියලා and Tava Roshan Hiru ahalatina, please tell me what is the app we can do online shopping. I think may questions saha meet amtara mage godak denek ahana kohomada online shopping karanne kiyala. I think ඒගොල්ලන්ට තමයි මම අද මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් බලන්න මම හැම ඩීටේල් එකක්ම කවර් කරනවා. මම මේ වීඩියෝ එකේදී පෙන්නනවා මම මෙතෙන්දී පෙන්නන්නේ cult beauty side එකේ කොහොමද දැන් මම ඔයාලට ඇඳුම් shop කරන හැටි පෙන්නලා තියෙනවා. ඉතින් මම අද හිතුවා makeup සහ skin care කොහොමද purchase කරන්න කියලා පියවරෙන් පියවර ඔයාලට explain කරනවා කොහොමද cart එකට add කරන්නේ කොහොමද purchase කරන්නේ කොහොමද payment කරන්නේ and කොහොමද taxes pay කරන්නේ කියලා. මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. ඒ වගේම මගේ channel එකට subscribe කරන්න like කරන්න අමතක කරන්න එපා. මම අද ඔයාලට මෙතෙන්දි පෙන්නන්නේ මේ cult beauty කියන UK වෙබ්සයිට් එකෙන් කොහොමද skin care සහ makeup purchase කරන්නේ කියලා. මම දැන් මෙතෙන්දි පෙන්නන්නේ අද makeup විතරයි purchase කරලා. නමුත් ඔයාලට පුළුවන් මේ වෙබ්සයිට් එකෙන් skin care වගේම makeup purchase කරන්නත් පුළුවන්. ඉතින් shipping country එක විදිහට already selected, Sri Lanka is already selected. ඉතින් ඔයාලට පුළුවන් අවශ්‍ය නම් මේ country එක වෙනස් කරන්න සහ currency එක මෙතනින් වෙනස් කරලා පෙන්වන්න පුළුවන් මේ වෙබ්සයිට් එකේ. ඉතින් ඔයාලට brands වලින් select කරන්න අවශ්‍ය නම් ඒ පහසුකමත් මේ වෙබ්සයිට් එකෙන් ඔයාලට provide කරලා තියෙනවා. ඒ වගේම තමයි skin care tab එකක්, makeup tab එකක් මේකේ වෙනම තියෙනවා navigate කරන්න පහසු වෙන්න. ඉතින් මේ විදිහට ගොඩක් දේවල් මේ site එකෙන් order කරන්න පුළුවන්. ඉතින් අද මම මෙතෙන්දී order කරලා පෙන්නන්නේ makeup විතරයි මේ site එකෙන් කොහොමද order කරන්නේ කියලා. ඉතින් ඔයාලට තේරෙන්නේ නැත්නම් ඔයාලට idea එකක් නැත්නම් මොන වගේ product එකක්ද ඔයාලට අවශ්‍ය කියලා ඔයාලට පුළුවන් මෙතන ඔයාලට පෙන්눔 කරනවා best selling items සහ customer reviews වලින් වැඩිම හොඳ reviews තියෙන items වෙනම මෙතනින් list down කරනවා. ඉතින් ඔයාලට ඒ විදිහටත් select කරගන්න පුළුවන්. මම දැන් මෙතනින් පෙන්නන්නම් කොහොමද brand එකකින් select කරගන්නේ කියලා. දැන් මම brands tab එකට ගිහිල්ලා මට අවශ්‍ය Charlotte Tilbury brand එක select කරගන්න. ඉතින් මම යනවා මෙතන C කියන section එකට ගිහිල්ලා මේ විදිහට Charlotte Tilbury brand එක select කරගන්නවා. ඉතින් මුලින්ම පෙන්නන්නේ top selling items. ඉතින් ඔයාලා දන්නවා Charlotte Tilbury කියන්නේ ගොඩක් හොඳ makeup brand එකක්. and ඊළඟට ඔයාලට පුළුවන් අවශ්‍ය නම් shop by category ගිහිල්ලා eye makeup, lip makeup මේ වගේ දේවල් වලිනුත් select කරගන්න පුළුවන්. හරිම පහසුයි මේ site එක navigate කරන්න. ඊළඟට skin care ගත්තොත් skin care tab එකෙත් ඔයාලට මේ විදිහට separate කරලා තියෙනවා හැමදේම select කරගන්න පහසු වෙන විදියට. ඉතින් ඔයාලට අවශ්‍ය නම් cleansers ද mask ද එහෙමත් නැත්නම් acne වලටද ඔයාලට තියෙන අවශ්‍යතාවය අනුව ඔයාලට ඕනම skin care item එකක් මේ site එකෙන් select කරගන්න පුළුවන්. මම ඉතින් ඔයාලට පෙන්නනම් මම කැමති section එකක් මෙතෙන්දී ඒ තමයි මේ minis කියලා තියෙන section එක. ඉතින් මේකේ තියෙන්නේ ගොඩක් වෙලාවට travel size makeup සහ skin care items තමයි මේ minis කියන section එකේ තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් example එකක් විදිහට මේ NARS creamy concealer එක. ඉතින් ඔයාලා දන්නවා මේක ගොඩක් hyped product එකක්. ඉතින් මේකේ තියෙන 1.4 milliliters and it's only 13
pounds. ඉතින් ඒක තමයි මේකේ price එක වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ මිනිස් වලින් purchase කරලා ඔයාලට try කරන්න මොන හරි product එකක් තියෙනම් ඔයාලට පුළුවන් ඒකෙන් purchase කරන්න. දැන් මම පෙන්නන්නම් කොහොමද register වෙන්නේ කියලා මේ website එකට order කරන්න කලින්. ඉතින් register වුණොත් ඔයාලට benefits ගොඩක් තියෙනවා. ඒ තමයි offers ලැබෙනවා, ඒ වගේම coupon codes ලැබෙනවා, discount තියෙන තවත් දෙයක් තමයි samples ලැබෙනවා. මේ වගේ දේවල් ගොඩක් benefits තියෙනවා මේකේ register වෙලා order කරොත්. ඉතින් ඔයාලට තියෙන්නේ email address එක, ඒ වගේම first name last name ඊළඟට password එකක් create කරන්න අවශ්‍යයි. මේ website එකට join වෙන්න ඊළඟට submit කරන්න තියෙන්නේ. and මම ගත්තොත් මම already a member. ඉතින් මගේ login details save වෙලා තියෙන්නේ, save කරලා තියෙන්නේ. මම ගොඩක් කලින් ඉඳන් මේ site එකෙන් order කරනවා. ඉතින් මෙතෙන්ට මම email address එක මගේ ඇතුළත් කරලා ඊළඟට password එක enter කරන්න තියෙන්නේ. ඊට පස්සේ පුළුවන් මට login වෙන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතෙන්දී මම දැනට කාර්ට් එකට ඇඩ් කරලා තියෙන්නේ මට අවශ්‍ය කරන items මම save කරලා තියෙන්නේ. මම නමුත් මෙතෙන්දී ඔයාලට එක item එකක් order කරලා පෙන්නන්නම් කොහොමද order කරන්නේ කාර්ට් එකට ඇඩ් කරගන්නේ කියලා. ඉතින් මම දැන් order කරන්න හදන්නේ brow pencil එකක් Anastasia Beverly Hills කියන brand එකෙන්. ඉතින් මම makeup කියන tab එකට ගිහිල්ලා browse කියන එක select කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මේ brow wiz එක මෙතන තියෙනවා. ඉතින් මගේ usual color එක වෙන්නේ ebony කියන color එක තමයි මම use කරන්නේ. ඉතින් මෙතනින් drop down එකෙන් මම select කරගන්නවා මේ ebony කියන color එක. and ඊට පස්සේ මම කරන්නේ ඒක bag එකට add කරගන්නවා. ඉතින් ඔයාලට පේනවා ඇති මේක pound 23ක් වෙනවා. නමුත් මේක කාර්ට් එකට add කරාට පස්සේ ඒකේ price එක වෙන්නේ pound 19.17ක් පමණයි. මොකද මෙතෙන්දී UK tax එක අපෙන් waive off වෙනවා. මොකද අපි order කරන්නේ ශ්‍රී ලංකාවල ඉඳන් නිසා අපිට UK tax එක මෙතෙන්දි වදින්නේ නැහැ. මේකත් ලොකු වාසියක් තමයි අපි direct order කරද්දී අපිට ලැබෙන. ඊළඟට ඔයාලට පුළුවන් promotion code එකක් තියෙනම් ඔයාලට add කරන්න. ඉතින් ඔයාලට මෙතෙන්දි පේනවා ඇති මට shipping charges free. ඒ කියන්නේ DHL free සම්පූර්ණයෙන්ම මට charge වෙන්නේ නැහැ DHL වලට. මම දැන් ඔයාලට පෙන්නන්නම් මොකද්ද වෙන්නේ. මම කාර්ට් එකෙන් එක දෙයක් අයින් කරොත් මොකක්ද වෙන්නේ කියලා මම ඔයාලට පෙන්නන්නම්. ඉතින් මම මෙතෙන්දී brow wiz එක අයින් කරනවා කාර්ට් එකෙන්. and ඔයාලට පේනවා ඇති එක සැරේට shipping charges pound 30ක් වෙනවා මට. ඉතින් ඒකයි දැන් ඔයාලට order කරන්න තියෙනම් දේවල් ගොඩක් එකට එකතු කරලා order කරන්න. ඒ විදිහට order කරද්දී ඔයාලට ගොඩක් ලාභයි. ඉතින් pound 30ක් කියන්නේ මං හිතන්නේ රුපියල් 8000ක් විතර වෙනවා ලංකාවේ සල්ලි වලින්. ඉතින් වෙනම රුපියල් 8000ක් විතර delivery වලට pay කරනවට වඩා ඔක්කොම එකට එකතු කරලා මේ විදිහට ගන්නකොට ඒක ගොඩක් ලාභයි. ඉතින් මම මෙතෙන්දී ආයෙ add කරා brow wiz එක and මට shipping charges ආයේ 0 වලට ගිහින් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතෙන්දී ඔයාලට ලැබෙනවා 2 free samples select කරගන්න පුළුවන්. ඔයාලට ඔයා මේ order කරලා තියෙන amount එක හැටියට ඔයාලට පුළුවන් samples දෙකක් මෙතෙන්දී select කරගන්න. ඉතින් මේ samples ගොඩක් වෙලාවට හොඳ brands වලින් තමයි මේ samples ලැබෙන්නේ. ඉතින් මට ඕන වුණා try කරන්න Charlotte Tilbury magic cream එක. ඉතින් මේකත් ගොඩක් hype ගොඩක් හොඳ reviews තියෙන product එකක්. ඉතින් මම මෙතෙන්දී ඒක select කරගන්නවා. ඒ වගේම Huda Beauty Fox filter foundation මේකත් මට try කරන්න අවශ්‍ය වුණා. ඉතින් මම මෙතෙන්දී ඒ foundation sample එකත් මගේ bag එකට add කරගන්නවා මේ විදියට. ඉතින් මම පහලින් website link එක mention කරලා තියෙනවා. ඒ link එකේ click කරලා ඔයාලට පුළුවන් purchase කරන්න. ඒකෙන් purchase කරොත් ඔයාලගේ first order එකට 15% discount එකක් ලැබෙනවා Cult Beauty එකෙන්. ඉතින් ඊළඟට මම කරන්නේ check out වෙනවා මේ bag එකෙන්. මෙතෙන්දී මම මගේ details already add කරලා තියෙන්නේ මගේ shipping address සහ billing address.
ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ shipping සහ billing address මෙතෙන්දී drop down එකේ add කරන්න. ඉතින් ඔයාලට පේනවා මගේ DHL මට free ලැබෙනවා. ඊළඟට තියෙන්නේ order එක review කරන්න සහ payments කරන්න තියෙන මේ order එකට. ඉතින් ඔයාලට පුළුවන් මෙතෙන්දී ඔයාලගේ order එක check කරන්න. ඔයාලා දෙසර add කරලා තියෙද කියලා ඔයාලට බලන්න පුළුවන්. quantity එක එකයි. ඉතින් ඔයාලට පේන ඇති ගොඩාක් price එක UK taxes සම්පූර්ණයෙන්ම අයින් වෙලා තියෙන්නේ මෙතෙන්දී. subtotal එක වෙන්නේ 167 pounds. ඉතින් DHL free මට ලැබෙන්නේ. ඉතින් මෙතෙන්දී ඔයාලට පුළුවන් payments options දෙකක් use කරන්න. ඒ තමයි credit හෝ debit card එකකින් pay කරන්න සහ PayPal. and අනිත් option එක තමයි Apple Pay. ඉතින් Apple Pay ගැන මම දන්නේ නැහැ. මම මෙතෙන්දී ඒ ගැන කතා කරන්නේ නැහැ. ඉතින් credit හෝ debit card එකකින් නම් ඔයාලා pay කරන්නේ ඔයාලට පුළුවන් ඒ option එක select කරන්න. and ඔයාලට පුළුවන් මේ remember card කියන එක check කරන්න. එතකොට ඊළඟ සැරේ ඔයාලට card details automatically fill වෙනවා. ඉතින් මෙතෙන්දී ඔයාලට පුළුවන් card number එක add කරන්න and ඊළඟට card holders name සහ security code expiry date. ඉතින් ඔයාලා දන්නේ නැත්නම් security code කියන්නේ වගේ card එකේ පිටිපස්සේ තියෙන 3 digits number එක තමයි security code එක වෙන්නේ. මම මෙතෙන්දී අද මගේ payments මම ගොඩක් වෙලාවට කරන්නේ PayPal හරහා. ඉතින් මම select කරගන්නේ PayPal කියන option එක. ඉතින් මම PayPal option එක select කරලා proceed to PayPal checkout කියලා click කරාම මම PayPal website එකට direct වෙනවා. ඉතින් මෙතෙන්දී මම කියන්නේ නැහැ PayPal account එකක් කොහොමද හදන්නේ කියලා. ඉතින් PayPal account එකක් වෙනම ඔයාලා හදාගෙන තියෙන්න ඕන මෙතෙන්ට එන්න නම්. ඉතින් මෙතෙන්දී ඔයාලට PayPal එකට log වෙනවා. ඔයාගේ email address එක සහ password එක දීලා. ඉතින් දැන් මම ඉන්නේ මගේ PayPal account එකේ. මෙතෙන්දී මම මගේ web cards, credit debit cards මම save කරලා තියෙන්නේ මගේ PayPal එකේ. දැන් මම payment එක කරලා තියෙන්නේ. ඉතින් payment එක වුණාට පස්සේ මාව ආයේ Cult Beauty website එකට මේ විදියට redirect වෙනවා. ඉතින් order number එකක් මේ විදිහට reference number එකක් ලැබෙනවා ඔයාගේ order එකට. and ඒ වගේම තමයි ඔයා purchase කරාම ඔයාට coupon codes මේ විදිහට discount codes ලැබෙනවා. ඊළඟ purchase එකේදී ඔයාට use කරන්න පුළුවන්. ඉතින් ඔයාට පුළුවන් මේ order එක track කරන්න my account එකට ගිහිල්ලා බැලුවොත් ඔයාට පේනවා මේ order details හැම දෙයක්ම track කරන්න පුළුවන් my account එකට ගියාම. ඉතින් මේ තියෙන්නේ order එකේ status එක processing කියලා වැටලා තියෙන shipping method DHL. ඉතින් මට මේ order එක එන්න ගියේ දවස් 2යි. හරියටම දවස් 2කින් මගේ අතට මේ order එක ලැබුණා. ඉතින් මම දැන් ඔයාලට පෙන්නන්නම් කොහොමද මම DHL and taxes and duty charges pay කරේ මේ order එකට කියලා. ඉතින් මේ order එක ලංකාවට එනකොට පියවරෙන් පියවරට track කරන්න පුළුවන් සහ ඔයාලට update වෙනවා message එකක් through process එක. ඉතින් මට link එක ලැබුණා DHL එකෙන් and එයාලා මට inform කරා මගේ amount එක මම දැන්ට pay කරන් තියෙන 5481ක් මම taxes pay කරන්න ඕනේ මේ amount එකට මම purchase කරපු. and ඔයාලට පුළුවන් අවශ්‍ය නම් cash on delivery pay කරන්න. නමුත් මට පහසු online payment එක කරන්න DHL එක ගෙදරට එද්දි මම payment එක කරලා තියෙද්දි ඉතින් ඔයාලට පුළුවන් විශ්වා එක හෝ සම්පත් විශ්වා හෝ Visa card master card මේ වයින් payments කරන්න මේ DHL එකට. ඉතින් මෙතෙන්දී ඔයාලට card number එක ඔයාගේ card number එක ඇතුළත් කරන්න ඕන. ඊළඟට expiry date, name on card සහ amount එක automatically මෙතෙන්දී fill වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට මේ details fill කරලා submit කරන්න තමයි තියෙන්නේ මෙතෙන්දී. ඊට පස්සේ ඔයාලට ඔයාගේ OTP එක receive වෙයි ඔයාගේ phone එකට. ඔයාගේ මේක bank transaction එකක් normal යන විදිහට තමයි යන්නේ. ඉතින් එච්චරයි DHL payment එකට කරන් තියෙන receipt එක ඔයාගේ email එකට එයි. ඉතින් මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එකට අද කැමති වෙන්න ඇති කියලා. මේකේ part 2 වීඩියෝ එකත් මම අප්ලෝඩ් කරනවා මගේ product review කරලා. ඉතින් මේකට like කරන්න, මගේ channel එකට subscribe කරන්න. I'll see you on next week. Bye bye.